හෙලෝ ඔන්න පොරොන්දු වෙච්ච විදිහටම රැකියාවට යන ඔයාගේ ඩේලි ප්ලෑන් එකේ සාම්පල් එකක් අරගෙනයි අද මං ආවේ. ඉතින් හැමෝටම පොදු වෙන විදිහට තමයි මම මේ සාම්පල් එක හදලා තියෙන්නේ. ඔයාගේ අවශ්‍යතා අනුව ඔයාට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් රැකියාවකට යන කෙනෙක්ගේ ඩේලි ප්ලෑන් එක අනිවාර්යයෙන්ම තමන්ගේ රැකියාවයි තමන්ගේ පවුලයි බැලන්ස් වෙන විදිහට හැදෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඒ සම්බන්ධව මම ටිප්ස් 15කුත් මේ වීඩියෝ එකට ඉන්ක්ලූඩ් කරා. හරි. එහෙනම් දැන් අපි පටන් ගමු ඔයාගේ ඩේලි ප්ලෑන් එක හදන්න. උදේ 6ට ඔයා ගෙදරින් පිටත් වෙලා ඔෆිස් ගිහින් හවස 6ට ආපහු ගෙදර එනවා කියලා උපකල්පනය කළා තමයි මේ ප්ලෑන් එක හැදුවේ මම. උදෑසන 5ට අවදි වෙන කෙනෙක් නම් මොර්නිං ඇබ්ලූෂන්ස් ටික කරලා ඊට පස්සේ මම හිතන්නේ නෑ ව්‍යායාම වගේ කරන්න නම් වෙලාවක් තියෙයි කියලා. නමුත් ස්ට්‍රෙචින් වගේ කරන්න පුළුවන්. ඒ වගේම අනිවාර්යෙන් වතුර වීදුරුව නම් අපි කවුරුත් බොන්නම ඕනේ උදේට. ඊළඟට ඔයා කෙලින්ම යන්නේ ආහාර පිළියෙල කරන්න. ඔයා ඔයාගේ සතියාන්තයේ එක දවසක් කැප කරලා ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රෙප් කරලා තියාගත්තොතින් ඔය බැදුමක් වගේ කෑම වර්ග හදලා තියාගත්තොතින් අනිවාර්යයෙන්ම ඔයා මහන්සි වෙලා උදේට වැඩ කරන්න අවශ්‍ය නැහැ. ඔයාගේ වැඩ ටික ස්මාර්ට් විදිහට කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා හොඳ ආත්ම විශ්වාසයකින් යුක්ත වෙන්නත් ඕනේ. අපි මෙහෙම හිතමුකෝ. කොච්චර ප්ලෑන් කළත් සමහර දවස් තියෙන්න පුළුවන් ඒ අනුව ඔයාට වැඩ ටික කරගන්න බැරි වෙන. එතකොට උයා ගන්න උදේ වෙලාව මදි වුණොත් ඔයාට පුළුවන් වන් පොට් මීල් එකක් හදන්න. ඒත් සමහර විට කෙනෙකුට ඒක ඔෆිස් ගෙනියන්න ලැජ්ජා හිතෙන්න පුළුවන්. මොකද ඔෆිස් වලත් එක විදිහයි ඉන්නවනේ. අයියෝ ඔයා අද එක වෙලාවක් විතරක් ගෙනාවේ. අයියෝ ආගේ වයිෆ්ට උයන්න බැරිද? අයියෝ යන්නේ නැත්තේ. අයියෝ උදේට ධාන්‍ය වර්ග කන්නේ නැත්තේ. මේ වගේ ඉතින් සමහර වෙලාවට ඔෆිස් වල අයට ගොඩක් ප්‍රශ්න තියෙනවානේ. නමුත් මම නම් කියන්නේ මේ දේවල් ගැන හිතන්න අවශ්‍ය නෑ. වෙන අය කියන දේවල් ගැන හිතන්න කිසිම විදිහක අවශ්‍යතාවයක් නෑ. තමන් කරන්නේ හරි දෙයක් නම් තමන් කරන දේෙන් අනිත් අයට හානියක් වෙන්නේ නැත්තම්. අනිත් දේ තමයි විසිරුණු මනසකින් නැතුව තමන් ඉන්න තැනට අදාළව අවධානය ඒ සඳහා යොමු කරන්න ඕන. නැත්තම් වෙන්නේ ඔයාගේ වැඩ අවුල් වෙන එක. සරල උදාහරණයක් ගත්තොත් පාරේ යනකොට පාරේ යන බව අවධානයෙන් යන්න. ඔෆිස් එකට යනකම් ඔෆිස් අවර්ස් පටන් ගන්න එපා ඔයා. මගේ ඊළඟ පොයින්ට් එක තමයි තමන්ටම සීමාවන් පනවා ගැනීම. ඔයා රැකියාවේ නිරත වෙද්දී ඒ ගැන සම්පූර්ණ අවධානයෙන් රැකියාවේ නිරත වෙන්න. සමහරු ඉන්නවා මුළු දවසේම කෝල්ස් ටික ගන්න ඔන්න රැකියාවට ගියාට පස්සේ. අත්‍යවශ්‍ය දෙයකට හැරෙන්න ඔයා ඔයාගේ පවුලේ සමාජිකයොත් එක්ක කතා කරන්නත් එපා. ඒ අය ඔයාට කතා කරන්න ඉඩ හදන්නත් එපා. ඔයාගේ විවේක කාලයේදී හැරෙන්න. ඒ වගේම අවශ්‍ය තැනදී නෑ කියන්නත් බෑ කියන්නත් ඔයා පුරුදු වෙන්නම ඕනේ. කාර්යාලයේදී අසීමිත විදිහට ඔයාට වැඩ පවරනකොට වැඩ නොකර ඉන්න අය ඉඳද්දි ඒ අයගේ වැඩ ඔයාට පවරනකොට අන්න එතෙන්දී ඔයා නෑ කියන්න බෑ කියන්න පුරුදු වෙන්නම වෙනවා. හැබැයි අවස්ථානුකූලව. ඉතින් ඒ දේ වගේ කාර්යාලයේදී විතරක් නෙමෙයි ගෙදරදී වුණත් වගේ දරුවෝ ඉස්සරහදී වුණත් අවශ්‍ය නම් නෑ කියන්න බෑ කියන්න ඔයා පසුබට වෙන්න ඕනේ නැහැ. ඉතින් ඔන්න ඔයා හවස ගෙදර ආවට පස්සේ ඔයාගේ අවධානය මුළුමනින්ම යොමු වෙන්න ඕනේ ඔයාගේ පවුලට, ඔයාගේ පාර්ට්නර්ට, ඔයාගේ දරුවන්ට, ඔයාගේ දෙමව්පියන්ට. ඒ විතරක් නෙමෙයි. ඔයා එනකම් මග බලාගෙන ඉන්න ඔයාගේ ආදරණීය සුරතලුන්ට. ඉතින් රස තේකක් බොන ගම ඔයාට ඔන්න ඔය විදිහට ඔයාගේ පවුලේ අයත් එක්ක පොඩ්ඩක් සතුට සාමිච්චියේ යෙදෙන්න පුළුවන්. ඉතින් මේ කාලයේදී ඔයාට පොඩි වශයෙකුත් අරගෙන අමතක කරන්න එපා. සෝදලා වේලෙන්න දාපු රෙදි ටික එහෙම නවන්න මේ කාලය ප්‍රයෝජනයට ගන්න. ඊළඟට වලට පේනවා ඇති 7 ඉඳන් 8:00 වෙනකම් මම වෙන් කළා තියෙන්නේ රාත්‍රී ආහාරය පිළියෙල කිරීමයි රාත්‍රී ආහාරය ගැනීම වෙනුවෙන්. හැමදාම නම් ඉතින් රෑ කෑම ඇවිල්ලා හදන්නම ඕනේ නෑ. ඉඳලා හෙටලා ඉතින් කඩෙන් කෑවත් කමක් නෑනේ. හැබැයි ඔයා හොඳ සැලසුම් සහගතයි නම් මේ කාලය වට යොදා ගන්න පුළුවන් පහුවෙන්දා උදේ ඔයා කෑම පිළියෙල කර ගැනීමේ කාර්ය ස්ට්‍රීම්ලයින් කරගන්න. රෑ කෑම හදනකොටම මොනවා හරි තෙල් දාපු දෙයක් හින්දෙන්න වගේ උයපු වෙලවලුවක් ඔයාට පහුවෙන්දාට ඔෆිස් ගෙනියන්න ගන්න පුළුවන්.
ඒ වගේම පහුවෙනිදට බත් එකට හාල් ටික සෝදලා වතුර බේරෙන්න තියලා තියන්නත් පුළුවන්. ඉතින් මේ හා සම්බන්ධ තවත් ටිප්ස් ගොඩක් තියෙනවා. අපි ඒවා ඉදිරියේදී කතා කරමු. දේවල් මට ගැළපෙන විදිහට කස්ටමයිස් කරගන්න එක මම කොහොමත්ම කරන දෙයක්. ඉතින් ටීවී බලන එක එහෙම අපි වෙනමම සිද්ධ කරන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඩිනර් ගන්න අතරේ YouTube එකෙන් තමයි අපි මේ විදිහට ආස කරන නාට්‍ය බලන්නේ. අටහමාර ඉඳන් රෑ 9 වෙනකම් මම වෙන් කරලා තියෙන්නේ ක්ලීනින් වලට. ඉතින් රැකියාවට යන කෙනෙක් විශේෂයෙන්ම ඔයාගේ කාලය ඔයාට ගොඩක් වැදගත්. ඉතින් ඒක නිසා කාලය ඉතුරු කරලා බොහොම කාර්යක්ෂම ඔයාගේ වැඩ ටික කරගන්න පුළුවන් වෙන විදිහේ උපකරණ ඔයා පාවිච්චි කරන්න ඕනේ. විශේෂයෙන්ම පිරිසිදු කිරීම කටයුතු වලදී. උදාහරණයක් හැටියට රොබෝ වැකියුම් ක්ලීනර්ස්, ඒ වගේම මම පාවිච්චි කරනවා වගේ ඩිස්ඉන්ෆෙක්ෂන් කැබිනට්ස්, ඩිෂ් වොෂර්ස් ඒවා හරිම ප්‍රයෝජනවත්. ඒ වගේම ඔයාගේ පවුලේ සමාජිකයොත් එක්ක නිරන්තර කතා බහන අත්‍යවශ්‍යයි. ඒ අයට අහුම්කම් දෙන්න, ඒ වගේම අවශ්‍ය තැනදී උපදෙස් දෙන්න, ඒ වගේම අගය කිරීම කරන්න. මේවා අනිවාර්යෙන් තිබිය යුතුමයි. ඒ වගේම ඔයා තනියෙන්ම ගෙදර ඔක්කොම වැඩ ටික කරන්නත් අවශ්‍ය නැහැ. ගැළපෙන විදිහට ඔයාගේ වැඩ වැඩි නොවන විදිහට ගෙදර වැඩ ටික ගෙදර සමාජිකයෝ අතර බෙදලා කරවා ගත්තා නම් ටෝටල් ලේසි. ඒ වගේම දරුවන්ව අනිවාර්යයෙන්ම ගෙදර දොර වැඩවල වලට හවුල් කරගන්න. ඒක දරුවන්ගේ සංවර්ධනයට හුඟක්ම හොඳ දෙයක්. ඒගොල්ලන්ට ඒගොල්ලෝ ගැනම වටිනාකම අභිමානයකුත් ඇති වෙනවා. හැම දෙයකම දරුවෝ කරන දේවල් වලට එපා කියන නම් එපා. රෑ 9 ඉඳන් 9:00 වෙනකම් මම වෙන් කරන්නේ planning and organizing වලට. කිරිට රෙදි එකතු කරලා තියාගන්න නැතුව හැමදාම එක ලෝඩ් එක ගානේ සෝදන්න. ඉතින් මේ විදිහට ප්ලෑනින් වලට මම වාඩි වෙන්න කලින් මම කරන්නේ වොෂින් මැෂින් එකට එක රෙදි ලෝඩ් එකක් සේදින්න දාන එක. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ප්ලෑනින් and ඕගනයිසින් වලදී ඔයාගේ හෙට දවස ගැන ඔයා විෂුවලයිස් කරන්න ඕනේ. හරියට ඔයාගේ ඩේලි ප්ලෑන් එක හදා ගන්න ඕනේ. ඒ වගේම ඔයා කරන්න යන කාර්යයක් පර්ෆෝම් වෙද්දී ඇතිවෙන්න පුළුවන් ප්‍රශ්න මොනවද කියලා ඒවට විසඳුමුත් ඔයා කල්පනා කරන්න මේ වෙලාව හුඟක් හොඳයි. ඊළඟට පැයක කාලයක් වෙන් කරලා තියෙනවා ඔයා වෙනුවෙන්ම. මේ වගේ වෙලාවක් අනිවාර්යයෙන්ම ඔයාගේ ජීවිතේ තියෙන්න ඕනේ ඔයා කැමතිම දේවල් කරන්න. ඉතින් ඔයාගේ වැඩ කරද්දී දරුවන්ගේ පාසලේ වැඩ කරાવી වාට ඒ ගැන අවධානය යොමු කරන්න පුළුවන්. ඊළඟට තව පැය භාගයක් මං ඔයා වෙනුවෙන්ම වෙන් කරලා තියෙනවා. ඉතින් රැකියාවට යන කෙනෙක්ට විවේක කාලයක් නැහැ. අනේ මං ගැන මට හිතන්න වෙලාවක් නැහැ කියන්නේ නම් මට තේරෙන විදිහට හරියට ප්ලෑනින් කරන්න දන්නේ නැතිකමේ ප්‍රශ්නයක්. සෙල්ෆ් කෙයා වෙනුවෙන් වෙන් කරපු ටයිම් ස්ලොට් එක තුළ ඔයාට ඔයාගේ මානසික සෞඛ්‍ය, ශාරීරික සෞඛ්‍ය ගැන උනන්දු වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ දවසේ වැඩ ටික සැලසුම් කරගත්තොත් හැමදාම එකම වෙලාවකට ඔයාට නිින්දට යන්න පුළුවන් බොහොම සැනසෙල්ලේ. ඒක ඔයාගේ සෞඛ්‍යයටත් ඉතාමත්ම හොඳයි. ඊළඟට මම සාමාන්‍යයෙන් බ්‍රහස්පතින්දා දවසේ ප්ලෑනින් වලට වෙන් කරපු වෙලාව තුල තමයි ග්‍රොසරි ලිස්ට් එක හදන්නේ, මීල් ප්ලෑන් එක හදන්නේ ඊළඟ සතියේට. මොකද සිකුරාදා වැඩ ඇරිලා එන ගමන් අපිට පුළුවන් වෙනවා අවශ්‍ය අපේ ග්‍රොසරි අයිටම්ස් ටික මිලදී ගන්න. මොකද සෙන්සරාදා දවසින් වැඩිම කාලයක් මම වෙන් කරලා තියෙන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රෙප් කරගන්න ඉදිරි සතියේට. ඉතින් බලන්න මේ විදිහේ තමයි මගේ සෙන්සරාදා දවස මම වෙන් කරගෙන තියෙන්නේ. හවස 1:00 ඉඳන් 2:00 වෙනකම් ඉදිරි සතියේට මම ඔෆිස් අඳින සාරි ටික ඒකටම මැච් වෙන බෑග්ස් ඊළඟට ජුවලරි මොන හරි ඒව ඔක්කොම රෙඩි කරනවා. ඇත්තටම සතියකටම නෙමෙයි සාරීස් මම සාමාන්‍යයෙන් සති දෙකකට එකපාරම ලෑස්ති කරන. ඒතර හැමතිස්සෙම මම එක සතියක් ඉදිරියෙනුයි ඉන්නේ. ඉතින් මේ පුරුද්ද ඔයා මුල ඉඳලාම ඇති කරගත්තොත් ඔයා විවාහ වුණා කියලා ඔයාගේ මේ පුරුද්ද ඔයාගෙන් නැති වෙන්නේ නැහැ. ඔයාට දරුවෝ ලැබුණා කියලා ඔයාට මේ පිළිවෙල ඔයාගෙන් නැති වෙන්නේ නැහැ. ඉතින් මට මතකයි මම විවාහ වෙන ඉස්සර ඔෆිස් එකේ සමහරු මට කිව්වා ඉතින් ඔයා ඔහොම එන්නේ බඳිනකම් විතරයිනේ කියලා. හැබැයි ඉතින් ඒක එහෙම උනේ නැහැ. තව තවත් පිළිවෙල වෙන එක විතරයි වුනේ. මොනතරම් වැඩ තිබුණත් සැලසුම් කරගන්න හොඳට පුළුවන්කම ඇති වෙනවා.
ඉතින් ඔයා විවාහ වුණා කියලා ඔයාට දරුවන් ලැබුණා කියලා ඔයාගේ ඒ පිළිවෙල ඔයාට නැති වෙන්නේ නැහැ. ඔයා ඒකට පුරුදු වුණොත්. ඊළඟට ඉරිදා කියන්නේ මගේ ෆ්‍රී ඩේ එක, ෆැමිලි ඩේ එක මේ විදිහේ ඕනම නමකින් ඔයාට ඔයාගේ ඉරිදා දවස හඳුන්වන්න පුළුවන්. ඉතින් පවුල ඇත් එක්ක පොඩ්ඩක් ගෙදරින් එළියට යන්න යොදා ගන්න ඉරිදා දවස්. ඉතින් හැම මාසෙම ඉරිදා දවස මෙහෙම යන්න නෙමෙයි මම කියන්නේ. අර සතිය එකම විදිහට තියාගන්න නැතුව ඉරිදා දවසවත් පොඩි වෙනසක් කරන්න. ඒ වගේම මතක තියාගන්න ඔයාට ක්ලීන් වලට වැඩි අවධානයක් යොමු කරන්න ඉඩක් තියෙන්නේ වීකෙන්ඩ් එක විතරයි කියලා. ඉතින් මම මගේ කලින් වීඩියෝ එකකින් කිව්වා කොහොමද ගෙදර කොටස් වලට බෙදාගෙන ඩීප් ක්ලීන් කරන්න කියලා. ඉතින් අන්න ඒකත් බලන්න. ඒ වගේම මෙන්න මේ විදිහට monthly schedules, weekly schedules වගේ හදලා ඒවත් ඔයාගේ daily plan එකට ඇතුළත් කරගන්න. හැබැයි ඉරිදා දවස ෆ්‍රී වුණා කියලා වැඩ ගොඩ ගහ ගන්න නම් එපා. මොකද ඉරිදා දවස විවේකීව හිටියාම ඔයාව රිෆ්‍රෙෂ් වෙනවා. අන්න ඒ වාසිය ඔයාට ලැබෙනවා සඳුදායින් පටන් ගන්න ඉදිරි සතිය බොහොම කාර්යක්ෂමව වගේ වැඩ ටික කරගන්න. තවත් ටිප් එකක් තමයි ඩුවල් ටාස්කින්. ඉතින් මගේ අතින් මේක නිතරම සිද්ධ වෙන දෙයක්. එකපාර වැඩ දෙකක් කරන එක. ඩුවල් ටාස්කින් වලට පොඩි උදාහරණයක් දුන්නොත් ඔයා ව්‍යායාමයක් ගන්න කියලා ඔයාගේ ෆැමිලි එකත් එක්ක පොඩ්ඩක් ඇවිදින්න ගියොත් අමතරව ඔයාට ලැබෙන වාසියක් තමයි ෆැමිලි ටයිම් එක ඔයාට එතනදි ක්‍රියේට් වෙන එක. ඒ වගේම අවශ්‍ය දේ විතරක් තියාගෙන අනවශ්‍ය දේ ඉවත් කරන්නත් වැඩිපුර තියෙන දේවල් තවත් කාට හරි දෙන්නත් ඔයාට ප්‍රගුණ කරන්න පුළුවන් නම් ඒක ජීවිතේට ගොඩක් ප්‍රයෝජනවත්. මොකද වැඩිපුර දේවල් තියෙන අපි ඒ දේවල් නඩත්තු කරන්න අනවශ්‍ය විදිහට කාලය යොදවන්න වෙන නිසා. ඉතින් මම මගේ කිචන් එකයි ඩයිනින් ඒරියා එකයි ඩෙකොරේට් කරද්දී මේ කන්සෙප්ට් එක තමයි ෆලෝ කරලා තියෙන්නේ. වීඩියෝස් මම දාලා තියෙනවා. කැමති නම් ඔයාලට බලන්න පුළුවන්. අනිත් පොයින්ට් එක තමයි මානසික නිරවුල් භාවයෙන් අපිට ලබා ගන්න පුළුවන් සරල බව. ජීවිතේ යම් සීමා ඇති කරගන්න එක හොඳ දෙයක් විදිහටයි මම නම් දකින්නේ. සරල බව මතුවෙන්නේ අන්න එතනදී. විශේෂයෙන්ම ඔයාට ඔයාගේ වෘත්තීය ජීවිතේ මෙන්න මේ වගේ සීමා ඇති කරගන්න පුළුවන් නම් හුඟක් හොඳ දෙයක්. මම නම් ඒ දේ අනුගමනය කරනවා. මොකද මම මට ගොඩක් ආදරේ නිසා. ඉතින් මම කියන්නේ ඔයා යම්කිසි ස්ථාවරත්වයකට ආවට පස්සේ එතනින් එහාට තවත් දේවල් හඹා යන්නේ නැතුව නවතින එක හොඳයි කියලා. එතකොට තමයි ඔයා මේ දක්වා ඔයා හම්බ කරගත්තු දෙයක් තියෙනවා නම් අන්න ඒ දේ භුක්ති විඳින්නට හරි ඔයාට නිදහසක් අවස්ථාවක් ලැබෙන්නේ. නැත්තම් මැරෙනකම් අපි කරන්නේ මොකක්ද? හඹා යෑම විතරමයි. ඒ නිසා තමයි ඔයාට ඔයාගේ පවුල මිස් වෙන්නේ. අන්තිමේදී ඔයාට ඔයාවත් නැති වෙනවා. ඉතින් මම මේ කිව්ව ටිප්ස් ටික ගැන පොඩ්ඩක් අවධානය යොමු කරලා ඒවා ෆලෝ කරන්න බලන්න. එතකොට ඔයාට ඔයාගේ රැකියාවයි ඔයාගේ පවුලයි දෙකම සමබර කරගෙන ජීවිතේ ඉතාමත් හොඳින් ඉදිරියට ගෙනියන්න පුළුවන්. ඉතින් එහෙනම් මං ගෙහින් එන්න. ඔයාට සුබ දවසක්. ඉතින් එහෙනම් මං ගෙහින් එන්නම්. ඔයාට සුබ දවසක්.